Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් සියලු දෙනාට. දිනුම YouTube නාලිකාව ගාන ආරම්භන සියලු දෙනාට. ඉතින් මේ වාහන ගැන තවත් උණුසුම් ප්‍රවෘත්තියක් තමයි අරන් ආවේ. ඉතින් ඔයගොල්ලෝ කවුරුත් දන්නවා දැන් මහමැතිවරණයක් දින නියම වෙලා තියෙනවා නොවැම්බර් 14. ඉතින් ඒකෙදි මැතිවරණ ප්‍රචාරණ රැලි පවත්වනවා. ඒකෙදි මේ ආණ්ඩුව පාර්ශවයෙන් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් හේවගේ මහත්තයා වාහන සම්බන්ධව අදහසක් දක්වලා තියෙනවා. ඒකෙදි යා කියලා තියෙන්නේ Toyota Vitz කාර් එකක් ලක්ෂ 12කට ලංකාවට ගෙනත් දෙන්න පුළුවන්ලු. සහ අවුරුදු 10කින් හැම ගෙදරටම වාහනයක් ගෙනත් දෙන වැඩපිළිවෙලක් සකසනවා කියලා. මේකෙදි විදේශ රටවල එක මාසයක ආදායමෙන් වාහනයක් මිලට ගත හැකි බව ජාතික ජන බලවේගයේ ගාල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු අපේක්ෂක කණ්ඩායම් නායක නලින් හේවගේ මහත්තයා ප්‍රකාශ කළා තියෙනවා. අපේ රටේ මුළු ජීවිතේම උපයන මුදල එකතු කළද මිලට ගත හැකි ට්‍රැක්ටරයක රෝදයක් පමණක් බව ඔහු පැවසී. ජපානයේ විස් වර්ගයේ මෝටර රථයක් රුපියල් ලක්ෂ 12කට ලංකාවට ගෙනත් දිය හැකි බවත් එසේ ගෙනත් දෙන්නේ නම් හැමෝටම එය මිලට ගත හැකි බවත් ඔහු කියා සිටියේ. තමන් රජයෙන් එම වාහන සඳහා රුපියල් ලක්ෂ 70ක 80ක පමණ බද්දක් අය කරමින් ඇතැයිද ඔහු පවසනවා. ජනතාවට වාහන මිලට ගත නොහැකි වාහන බිල වැඩි නිසා නොව තක්කඩි පාලකයන් නිසා බවද ඔහු චෝදනා කරයි. ජාතික ජන බලවේග ආණ්ඩුව විසින් වසර 10ක කාලයක් ඇතුළත ලංකාවේ සෑම නිවසකටම වාහනයක් ගත හැකි ආකාරයේ ආර්ථිකයක් ගොඩනගවන බව ඔහු කියා සිටියේ ජාතික ජන බලවේග පාර්ලිමේන්තු මැතිවරණ ජන හමුවක් අමතමින්. ඉතින් මේක ආණ්ඩුවේ පැත්තෙන් ඉදිරිපත් වෙච්ච ප්‍රකාශයක් නිසා තමයි මේකේ වටිනාකමක් තියෙන්නේ. මේගොල්ලෝ දැන් ජනාධිපතිවරණෙත් ප්‍රකාශ කළා වාහන ආනයට අවසර දෙනවා කියලා. බලමු මේ ඉස්සරහට ධනාත්මක පැත්තක් තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම විත්ස් වර්ගයේ රථයක් ලංකාවට ලක්ෂ 12කට ගේන්න පුළුවන්. මම පහුගිය වීඩියෝස් වල ගෙනල්ලා පෙන්නනවා. සාමාන්‍යයෙන් ලංකාවේ හම්බන්තොට වරායට ලක්ෂ 10ට 12ට ගන්න පුළුවන් 2015 වගේ රථයක්. ගෙනල්ලා ලංකාවේ 100කට ටැක්ස් ගෙවුවත් ලක්ෂ 25 30කට මේ ලංකාවේ මිනිස්සුන්ට දෙන්න පුළුවන්. ඉතින් ඒකේ වැඩිපුර බද්ද ටැක්ස් ඔක්කොම ගන්න ආණ්ඩුව. ඉතින් ආණ්ඩුවේ ඉන්න කට්ටියම තමයි මේව ප්‍රකාශ කරන්නේ. ඉතින් ඒගොල්ලොම සංශෝධනය කරලා මහජනතාවට හිතයිශී පාලකයක් ගෙනියනවා නම් ඒගොල්ලන්ට පුළුවන් මේව වෙනස් කරන්න. ඉතින් මේගොල්ලෝ කියන්නේ මේ පාර්ලිමේන්තු මැතිවරණයේ දිනුවට පස්සේ කරනවා කියලා. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මොකද තව මාසෙකමාරයි ආණ්ඩුවට. තවම තීරණ ගන්න කල් වැඩි. ඒගොල්ලන්ට අවස්ථාවක් දීලා බලමු. නමුත් වාහන සම්බන්ධව ඒගොල්ලන්ගේ තියෙන අදහස බොහොම පොසිටිව් අදහසක්. ඉතින් ඒ ගැන බොහොම සතුටු වෙනවා. එහෙනම් වීඩියෝ එක කැමති නම් පුළුවන් තරම් වීඩියෝ ෂෙයා කරන්න, කට්ටිය දැනුවත් කරන්න. සුබ දවසක් සියලු දෙනාට.